If you mix red and white, you get orange. ඔයා රතු පාටයි සුදු පාටයි එකට කලවම් කළොත් ඔයාට orange එහෙම නැත්නම් තැඹිලි පාට හදාගන්න පුළුවන් තැඹිලි පාට ලබා ගන්න පුළුවන්. මේ වාක්‍ය දිහා බැලුවහම ඔයාට තේරෙනවා ඇති මෙතෙන්දී මම if කියන පදය පාවිච්චි කරලා තියෙනවා මෙහෙම වුණොත් කියලා පෙන්වන්න. අද වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ if දාලා හදන්න පුළුවන් හොඳම වාක්‍ය 25ක්. ඉතින් අපිට එදිනදා ජීවිතයේ දේවල් කතා කරනකොට මෙහෙම වුණොත් මෙහෙම වෙයි කියලා කියන්න සිද්ධ වෙනවනේ. ඒක නිසා මේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න. මේ වාක්‍ය 25 මාත් එක්කම පුහුණු වෙන්න පුළුවන් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වුණොත්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. If it snows, the ground gets icy. icy කියලා කියන්නේ ice වලින් වැහිලා යනවා කියන එක. ඇයි ice වලින් වැහිලා යන්නේ? හිම වැටුනොත්. හිම වැටුනේ නැත්තම් එහෙම වෙන්නේ නෑනේ. ඒක නිසා තමයි if දාලා තියෙන්නේ. මාත් එක්කම මේ වාක්‍ය කිහිප වතාවක් ඔයාලා කියන්න. ඊට පස්සේ මේක මතක තියාගන්න පුළුවන්. ඉතින්දා ජීවිතේ කතාවහට එකතු කරගන්නත් පුළුවන්. වාක්‍ය මගේ හැරගන්න එපා. නිකන් මේ වීඩියෝ එක බලලා නිකන් ඉන්නත් එපා. If it snows, the ground gets icy. If it snows, the ground gets icy. If you have to work to do, you do not go to bed. ඔයාට වැඩ කරන්න තියෙනවා නම් ඔයාට නිදා ගන්න යන්න බෑ. ඇඳට යන්න බෑ. If you have works to do, ඔයාට වැඩ තියෙනවා නම් කරන්නට. If you have works to do, you do not go to bed. මේ විදියට මේක pronunciation කරලා මාත් එක්කම practice කරන්න. If you have works to do, you do not go to bed. ඔයාට වැඩ ගොඩක් කරන්න තියෙනවා නම් ඇඳට යන්න බෑ ඔයාට. You get a headache if you cry a lot. ඔයා හුඟක් ඇඬුවොත් එහෙම ඔයාට ඔළුවේ කැක්කුමක් හැදෙන්න පුළුවන්. හිසේ අමාරුවක්. headache එකක් හැදෙන්න පුළුවන්. You get a headache කියලා තමයි ඔළුව කැක්කුමක් හැදෙනවට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ. You get a headache if you cry a lot. ඔයා ගොඩක් ඇඬුවොත් ඔයාට ඔළුවේ කැක්කුමක් හැදෙන්න පුළුවන්. Say it again. You get a headache if you cry a lot. If you drink soft drinks so much, you have a sickness. ඔයා හුඟක් පැණි බීම බිව්වොත් ඔයාට ලෙඩක් හැදෙන්න පුළුවන්. මොනවද මේ soft drinks කියලා කියන්නේ? ඔයගොල්ලෝ දන්නවා Pepsi, Coca-Cola වගේ දේවල් වල තමයි soft drinks කියලා කියන්නේ. මේවා වැඩිපුරම තියෙන්නේ සීනි සහ වතුර. ඉතින් ඔයා so much ගොඩාක් බිව්වොත් එහෙම if you drink soft drinks so much, you have a sickness. ඔයාට ලෙඩක් හැදෙනවා. ඔයා ගොඩක් බිව්වොත් ලෙඩක් හැදෙනවා. බිව්වොත් ඒක නිසා තමයි if පාවිච්චි කරන්නේ. You get burned if you touch a fire. ඔයා ගින්දර ඇල්ලුවොත් if you touch a fire. ඔයා ගින්දර ඇල්ලුවොත් ඔයාව පිච්චෙයි. You get burned if you touch a fire. Say it again. You get burned if you touch a fire. If you make a cake, you firstly break eggs. ඔයාට කේක් එකක් හදන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාට කේක් එකක් හදන්න ඕනේ නම් if you make a cake කේක් එක හදන්න කලින් මුලින්ම මොකක්ද කරන්න ඕනේ? කේක් එකට බිත්තර අවශ්‍ය කරනවනේ. බිත්තර කඩන්න ඕනේ. You firstly ඔයා පළමුවෙන්ම මුලින්ම කරන්න ඕනේ you firstly break eggs. මේ වාක්‍ය මගහැර ගන්න එපා. මේ වගේ වාක්‍ය තමයි එදිනදා ජීවිතේදී ඔයාට වැඩිපුරම කතා කරන්න සිද්ධ වෙන්නේ. ඔයා කේක් හදනවා නම් if you make a cake, you firstly break eggs. ඔයා මුලින්ම බිත්තර කඩන්න ඕනේ. Ask Amal if you are not sure what to do. Ask Amal කියන්නේ අමල්ගෙන් අහන්න. ඔයාට sure නැත්තම් ඔයාට විශ්වාස නැත්තම් ඔයා දන්නේ නැත්තම් මොනවද කරන්න ඕනේ කියලා. මේ වාක්‍ය තුන් පාරක් අපි කියමු. Ask Amal if you are not sure what to do. Ask Amal if you are not sure what to do. ඔයා දන්නේ නැත්තම් අමල්ගෙන් අහන්න. Ask Amal if you are not sure what to do. People die
if they don't eat. මිනිස්සු මැරෙන්න පුළුවන් එයාලා කෑම කෑවේ නැත්තම්. People die. මිනිස්සු මිය යනවා if they don't eat. මිනිස්සු මැරෙන්න පුළුවන් කෑවේ නැත්තම්. Say it again. People die if they don't eat. If I wake up early. මං කලින් නැගිට්ටොත් කවදා හරි මොනවද මම මුලින්ම කරන්නේ? I go jogging. ඔයගොල්ලෝ දන්නවා jogging කරනවා කියන්නේ මොකක්ද කියලා. හිමින් දුවනවට තමයි jogging කරනවා කියලා කියන්නේ. උදේට ගොඩක් අය jogging කරන්න යනවා දැකලා ඇති. If I wake up early. මං කලින් අවදි වුණොත් මං යනවා jogging කරන්න. I go jogging. If I wake up early, I go jogging. If my sister has money, මගේ සහෝදරිය ගාව සල්ලි තියනවා නම් she will travel. travel කරනවා කියන්නේ සංචාරය කරනවා, ලස්සන තැන් බලන්න යනවා, ඇවිදින්න යනවා. මෙතෙන්දි මම අක්කා කියලා සඳහන් කරලා තියෙන්නේ සහෝදරියට ඔයාට පුළුවන් අක්කා හරි නංගි හරි ඕන කෙනෙක් ගාවගෙන මෙතන වාක්‍ය හදාගන්න. If my sister has money, මගේ සහෝදරිය ගාව සල්ලි තිබ්බොත් she will travel. ඇය ඇවිදින්න යයි. If you have problems, talk to your doctor. ඔයාට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම්, ලෙඩ ගැන ප්‍රශ්න තියෙනවා නැත්නම් මානසික ප්‍රශ්න තියෙනවා නම් ඔයා ඔයාගේ දොස්තරවරයාට නැත්නම් වෛද්‍යවරයාට කතා කරන්න. If you have problems, ඔයාට ප්‍රශ්න තියෙනවා නම් talk to your doctor. ඔයාගේ වෛද්‍යවරයාට කතා කරන්න. If you have problems, talk to your doctor. Baby wakes up if we make too much noise. ඔයගොල්ලෝ දන්නවා පොඩි ළමයි පොඩි සද්දෙටත් ඇහැරෙනවා. අපි ගොඩක් හයියෙන් කෑ ගැහුවොත් එහෙම ඕනවට වඩා සද්ද දැම්මොත් එහෙම බබා නැකිටි බබා අවදි වෙයි. Baby wakes up if we make too much noise. You will be angry if you lose the match. තරගයක් පරාද වුණාම කේන්ති යනවනේ තරගෙන් යන ගොඩාක් හිතපු කෙනෙක්ට. ඔයාට කේන්තියයි ඔයා මැච් එක පෙරදුනොත් එහෙම. You will be angry if you lose the match. If you don't hurry, you will miss the train. හරි කියන්නේ ඉක්මන් කරනවා කියන එක. If you don't hurry, ඔයා ඉක්මන් කළේ නැත්තම්, ඔයා ගොඩක් කලබලෙන් මේ වැඩේට ලෑස්තුනේ නැත්තම්, you will miss the train. ඔයාට කෝච්චිය මගහැරෙයි. ඔහොම ඉන්න එපා. ඉක්මන් කරලා රෙඩි වෙන්න. එහෙම නොකළොත් ඔයාට කෝච්චිය මගහැරෙයි. මේක ගොඩක් වැදගත් වාක්‍යයක් නිසා say it again ආපහු සැරයක් කියන්න. If you don't hurry, you will miss the train. ඔයාට කෝච්චිය මගහැරෙයි. ඔයා ඉක්මන් කළේ නැත්තම්. If you don't hurry, you will miss the train. If I am not busy tomorrow, I will help you. මට පොරොන්දු වෙන්න බෑ. එහෙමනම් ඔයා කියන්න ඕනේ මං හෙට කාර්ය බහුලුනේ නැත්තම්. මේ වාක්‍යය තියෙන විදිහට if I am not busy tomorrow, මං හෙට කාර්ය බහුලුනේ නැත්තම් මං ඔයාට help කරන්නම්. I will help you. If I am not busy tomorrow, I will help you. If he calls you, ඔහු ඔයාට කෝල් කළොත් you should go. ඔයා යන්නම ඕනේ. ඔහු ඔයාට කෝල් කළොත් ඔයා අනිවාර්යයෙන්ම යන්න ඕනේ. මග අරින්න බෑ. If he calls you, you should go. I'll prepare food for him if he comes home after work. මං කෑම හදන්නම් ඔහුට. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔහු වැඩ ඇරිලා හැබැයි ගෙදර එන්න ඕනේ. වැඩ ඇරිලා ගෙදර එනවා නම් මං එයාට කෑම හදන්නම්. I'll prepare food for him if he comes home after work. If I can finish these jobs, I can rest until the night. මෙතන jobs කියලා කියන්නේ රැකියා නෙමේ කාර්යභාරයන්. හිතන්නකෝ ඔයාලට වැඩ කිහිපයක් දීලා තියෙනවා කරන්න. මට පුළුවන් නම් මේ වැඩ කිහිපේ ඉවර කරන්න. හිතන්නකෝ ගේ අතු ගන්න තියෙනවා, මිදුළු සුද්ධ කරන්න තියෙනවා, කාමරය අස් කරන්න තියෙනවා, කෑම යන්න තියෙනවා. මෙන්න මේ වැඩ ටික ඔයාලට ඉවර කරගන්න පුළුවන් නම්, මට ඉවර කරගන්න පුළුවන් නම්, if I can finish these jobs, I can rest until the night. මට පුළුවන් රෑ වෙනකන් විවේකීව ගත කරන්න. You will pass your exams if you study enough. විභාගෙට ඇති වෙන්න ඔයා පාඩම් කළොත් එහෙම අධ්‍යයන කටයුතු වල නිරතුනොත් එහෙම ඔයාට ඔයාගේ විභාග වලින් සමත් වෙන්න පුළුවන් වේවි. You will pass your exams if you study enough. Study enough කියන්නේ ඇති වෙන්න පාඩම් කළොත් කියන එක. If you study enough. If you can leave work earlier, shall we meet up? ඔයාට අද කලින් වැඩපලෙන් යන්න පුළුවන්. leave
කියලා කියන්නේ වැඩ ඉවර කරලා පිටත් වෙන එක. අපි හමු වෙමුද? අපිට meet වෙන්න පුළුවන්ද? If you can leave work earlier, shall we meet up? ඔයාට කලින් යන්න පුළුවන් නම් අද අපි හමු යමු නේද? If you can leave work earlier, shall we meet up? If she does not hurry, she will be late. ඇයි ඉක්මන් කළේ නැත්තම් ඇයට පරක්කු වෙයි. If she does not hurry, she will be late. If he comes, take him upstairs. Upstairs එකක් කියලා කියන්නේ උඩ තට්ටුවකට. ඔහු ආවොත් එහෙම ඔහුව උඩ තට්ටුවට අරන් එන්න. If he comes, take him upstairs. If someone shouts at me when I don't deserve it, I get angry. කවුරු හරි මට අදාළ නැති දෙයකට මට කෑ ගැහුවොත් එහෙම මට කේන්ති යනවා. ඒක සාධාරණයිනේ. If someone shouts at me when I don't deserve it. deserve කියලා කියන්නේ ඔයා ඒකට සුදුසුයි. ඔයාට ඒක අයිති කියන එක. don't deserve කියන්නේ මට ඒක අයිති නෑ. මට ඒක අදාළ නෑ කියන එක. එහෙම දෙයකට මට බැන්නොත් එහෙම I get angry. මට තරහ යනවා. If someone shouts at me when I don't deserve it, I get angry. If you can speak more than 2 languages, you will see that you find a job easily. ඔයාට භාෂා දෙකකට වඩා කතා කරන්න පුළුවන් නම් ඔයාට පෙනෙයි ඔයාට ලේසියෙන්ම ජොබ් එකක් හොයාගන්න පුළුවන් කියලා. ටිකක් දිග වාක්‍යයක් අවසාන වාක්‍ය විදිහට මම තෝරගත්තේ. හැබැයි වැදගත් වාක්‍යයක්. If you can speak more than 2 languages, ඔයාට භාෂා දෙකකට වඩා කතා කරන්න පුළුවන් නම් you will see ඔයාට පෙනෙයි that you find a job easily. ඔයාට ලේසියෙන්ම රැකියාවක් හොයාගන්න පුළුවන් කියලා. ඉතින් මිත්‍රවරුනි මෙතන වීඩියෝ එක අවසන් වෙනවා. අද අපි කතා කළේ if පදයක් එක්ක වාක්‍ය කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා. if දාලා කොහොමද ඉංග්‍රීසි කතා කරන්න කියලා. මේ සම්බන්ධයෙන් මම වීඩියෝස් අරන් වෙලා තිනවා. අනාගතයේදීත් අරන් එන්න බලාපොරොත්තු වෙනවා තවත් විස්තරාත්මක වීඩියෝස්. දිගටම එකතු වෙන්න මේ වීඩියෝට අනිවාර්යෙන්ම ලයික් එකක් දාගෙන යන්න. next වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.